ආයුබෝවන් අනුස් කිචන් YouTube channel එකට ආදරෙන් පිළිගන්නවා. ඔයාලා මාව දැනටමත් subscribe කරේ නැත්නම් පහළ තියෙන අතු පාට subscribe button එක click කරන්න. අද මම අරගෙන ආවේ ඔයාලට donut recipe එකක්. මේ donut එක හරිම soft, හරිම රසයි. ඔයගොල්ලොත් හදලා බලන්න. පාම් පිටි ග්‍රෑම් 300යි, බටර් මේස හැඳි 4යි, ෆ්‍රෙෂ් මිල්ක් කෝප භාගයයි, බිත්තර කහමද 2යි, සීනි මේස හැඳි 4යි, ඊස්ට් තේ හැඳි 2යි, ලුණු තේ හැඳි භාගයයි. මම පිටි එකට ඊස්ට්, බටර්, සීනි, බිත්තර කහමද 2, ලුණු, කිරි එකතු කරගෙන හොඳට කලවම් කරගන්නවා. ඩෝනට්ස් හදන්න අමාරු නැහැ. ඩෝ එක හදාගත්තට පස්සේ හරි ලේසි ඩෝනට්ස් ටික හදාගන්න. ඔයගොල්ලෝ කිරි එකතු කරගන්නකොට කිරි ගොඩක් වැඩි කරගන්න එපා. ඩෝ එක හදාගන්න ප්‍රමාණයට දාගන්න. වගේ ඩෝ එකක් එන්න හොඳට අනා ගන්න ඕන. අතේ නොයලන පදමට තියෙන්න ඕන. ඊට පස්සේ අපි ෂීට් එකකට පාම් පිටි ඉහගෙන අපේ ඩෝ එක තියා ගන්නවා. මෙන්න මේ වගේ විනාඩි 5ක් විතර හොඳට අත් ගසා ගන්න ඕන. මේ වගේ soft ඩෝ එකක් තමයි අපිට ඊට පස්සේ එන්නේ. ඩෝ එක තෙත රෙද්දකින් වහලා පැය එකහමාරක් විතර තියා ගන්නවා. පැය එකහමාරකට පස්සේ මගේ ඩෝ එක දෙගුණ වෙලා තියෙනවා. මගේ ඩෝ එක ෂීට් එක උඩට දාලා රෝලින් පින් එකෙන් තුනී කරගන්නවා. ළඟ ඩෝනට් කටර් එකක් නැත්නම් රවුම් හැඩය තියෙන වීදුරු කෝප් එකකින් රවුම් කපා ගන්න පුළුවන්. දැන් මම කපාගත්ත ඩෝනට් ටික ෂීට් එක උඩින් මම තියා ගන්නවා. නැවත පැය භාගයක් විතර වහලා තියන්න ඕන. ටිකක් ඒක පිම්බිලා එන්න. තෙල් ටික රත් වෙනකොට මම ඩෝනට්ස් ටික දා ගන්නවා. ඩෝනට්ස් ගොඩාක් වෙලා කර වෙන්න දෙන්න එපා. යන්තම් බ්‍රවුන් පාට වෙනකොට දෙපැත්තෙම හරවලා ඉවතට ගන්න.
මං කුකින් චොක්ලට් ටික ඩබල් බොයිල් ක්‍රමයට උණු කරගෙන තියෙන්නේ. දැන් මං ඩෝනට් එක නිවුනට පස්සේ කුකින් චොක්ලට් වල කවර ගන්නවා. ඒ ඩෝනට්ස් උඩින් මං ස්ප්‍රින්කල්ස් ඉහගෙන තියෙනවා. ඔයගලන්ට කැමති විදියකට සරස ගන්න පුළුවන්. ඩෝනට් කන්න අපේ චූටි දුවල පුතාලා හරිම ආසයි. ඒගොල්ලන්ගේ ප්‍රියතම කෑමක් තමයි ඩෝනට් කියන්නේ. ඕගොල්ලත් ඕගොල්ලන්ගේ චූටි දුවල පුතාලාට ඩෝනට් හදලා දීලා ඒගොල්ලන්ව සතුටු කරන්න. මේ ප්‍රමාණ වලින් හරියටම අපිට ඩෝනට්ස් 16ක් හදා ගන්න පුළුවන්. ඔයාලා මගේ වීඩියෝ එකට කැමති නම් subscribe කරන්න, like කරන්න, share කරන්න, comment කරන්න අමතක කරන්න එපා.